සුබ දවසක් ඔයාලා හැමදාමටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔසන්ම එඩිට්ස් channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් මම අදත් ගෙනල්ලා තියෙනවා Adobe Premiere tutorial එකක්. ඉතින් මෙතන ඉන්න ගොඩක් කට්ටිය YouTubersලා. ඉතින් එන්නේ YouTubersලා වෙනවත් එක්කම මම දන්න කට්ටියකින් ඒගොල්ලෝ ගොඩක් screen recorders වලින් තමයි ඒගොල්ලෝ YouTube channel එක කරගෙන යන්නේ. ඉතින් මෙන්න මේ YouTube channel එකේ screen recorders වලින් කරගෙන යනකොට ඒ මනුස්සයාගේ අපි කැමරා එකකට කතා කරනවට වඩා screen record එකෙන් අපිට යම් දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද අපේ මූණවත් ෆේස් එකවත් එතනදී පේන්නේ නැති නිසා. ඉතින් අපි මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගොඩක් ඉෆෙක්ටිව් දේවල් දාලා ඉෆෙක්ට් දාලා ගොඩක් ලස්සන කරලා ස්මූත් එකට හදන්න ඕනේ. ඉතින් අන්න ඒ විදිහේ ටියුටෝරියල් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. මේ ටියුටෝරියල් එකෙන් මම කතා කරනවා ස්මූත් zoom in ගැන. ඒ කිව්වේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකේ ප්ලේ වෙනවා වගේ සහ ස්මූත් zoom out මෙන්න මේවා ගැන තමයි අද ටියුටෝරියල් එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා මේනකොටත් zoom කරන්න දන්නවා ඇති. හැබැයි smooth zoom කරන්න දන්නේ නැතුව ඇති. මේක ගොඩක් අහලා තියෙනවා මම පිටරට channel වල නම්. ඉතින් ලංකාවේ channel වල නම් තාම බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් කොහොම නමුත් ඔන්න අද ගෙනලා තියෙනවා smooth zoom in smooth zoom out. ඉතින් අපි බලමු Adobe Premiere එකටම ගිහිල්ලා මෙන්න මේ effect එක Adobe Premiere එකෙන් ගොඩක් lazyයෙන් design කරගන්න කියලා. මම සිනෙද්දේශිත. ඉතින් ඔන්න මම මෙතනදී Adobe Premiere launch කරගෙන ඒ වගේම මම project එක create. ඉතින් ඔයාලා දන්නවා මගේ tutorials කලින් ඉඳන් follow කරනවා නම් Adobe Premiere එකේ තියෙන project එක create කරගන්න කියලා. ඉතින් මම අලුතෙන් එන අයටත් මම කියලා දෙන්නම් කොහොමද Adobe Premiere එකෙන් project එක create කරගන්න කියලා. ඉතින් project එක මෙහෙන්ද create කරනවා නම් ඔයාලට කරන්න තියෙන ඉතින් file වලට යන්න. file වලට ගිහලා මෙතන new වලට යන්න. new වල project කියලා බර්ණයක් තියෙනවා. ඉතින් මේක shortcut එකක් කරන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ control alt enter press කරලා මෙන්න මේ විදිහට. ඉතින් දැන් මම project එක create කරගන්න නැහැ. මොකද ඒකට main reason මම දැනටමත් project එක create කරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට project එක create කරගත්තට පස්සේ අපිට මේක zoom in zoom out කරන්න video clip එකක් ඕන වෙනවා. ඉතින් ඒකට මම මුලින්ම කරන්නේ project panel එක මේ විදිහට select කරගන්න. ඉතින් ඒ කියන්නේ අපි video clips ඒ වගේම images මේ හැමදේම import කරන pool එක. ඉතින් මම ඒක right click කරනවා. ඒක right click කරලා මෙතන import button එක මේ විදිහට press කරනවා. මෙන්න මේ විදිහට import button එක press කරාට පස්සේ ඔයාලට තියෙන ප්‍රධාන වශයෙන්ම video clip එකක් import. ඉතින් ඒක තමයි මේ window එකේ කාර්. ඉතින් මම කරන්නේ මගේ අවශ්‍ය ලොකේෂන් එකට ගිහිල්ලා වීඩියෝ ක්ලිප් එකක් ඕපන් කරගන්නවා. ඉතින් සුපුරුදු පරිදි මම කරන්නේ මෙතන කැන්සල් බටන් එක දීලා මම ඩුවල් මොනිටර්ස් යූස් කරන නිසා මගේ අනිත් මොනිටර් එකෙන් මේ මොනිටර් එකට ඩ්‍රැග් කරගෙන යනවා මගේ වීඩියෝ ක්ලිප් එක. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක ඉම්පෝර්ට් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ ක්ලිප් එක ස්ක්‍රැප් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් Adobe Premiere තුල. ඉතින් මේ එපිසෝඩ් එකේ main focus එක zoom in zoom out නේ. ඉතින් ඒක නිසා අපි බලමු zoom in zoom out smoothly කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක මේක select කරන්න. effect control වලට යන්න. effect control නැත්නම් හැමදාමත් කියන වගේ window වලට යන්න. window ගිහිල්ලා effect control ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන motion එකේ මෙන්න මේ විදිහට නම් තියෙන්නේ. මෙන්න මේ වගේ නම් තියෙනවා පුළුවන් මෙන්න මේ විදිහට extract කරගන්න. මෙන්න මේක මෙන්න මේ විදිහට extract කරගෙන motion එක extract කරගන්න. මෙන්න මේ විදිහට motion එක extract කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන scale වලට යන්න. scale වල ගිහිල්ලා මෙන්න මෙතන stopwatch එක මේ විදිහට activate කරන්න. ඒ වගේම position එකෙත් stopwatch එක මේ විදිහට activate කරන්න. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ effect control වල තියෙන මෙන්න මේ බාය එක පොඩ්ඩක් මේ විදිහට drag කරලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් zoom කරගන්නවා අපේ timeline එක. මෙන්න මේ විදිහට timeline එක මේ විදිහට zoom කරගෙන මම කරන්නේ. ඉතින් අපි දැන් මෙන්න මේක smoothly මේක handle කරන්න ඕනේ. ඉතින් ඒක නිසා මම කරන්නේ frames 20ක් ඉස්සරහට යන්න ඕනේ. ඉතින් ඇයි කියලා මම ඉස්සරහට කියනවා frames 20ක් ඇයි කියලා ගියේ. ඉතින් frames 20ක් ඉස්සරහට යනකොට කරන්න තියෙන්නේ මෙන්න මෙතන shift key එකත් එක්ක ඔයාගේ keyboard එකේ shift key එක මේ විදිහට press කරගන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් ඔයාගේ keyboard එකේ arrow keys වලින් right arrow key එක මේ විදිහට 4 පාරක් press කරන්න. මම මෙන්න මේ වගේ press කරනවා. right මම මෙන්න මේ වගේ press කරගත්තා. හැබැයි අපිට පේන්නේ නැහැ මේක ගියාද නැද්ද කියලා. ඉතින් ඒක නිසා මම කරන්නේ මෙන්න මේ බාය එක පොඩ්ඩක් මේ විදිහට ලොකු කරගන්නවා. මෙන්න මේ වගේ. right ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ scale එක පොඩ්ඩක් මේ විදිහට වැඩි කරගන්නවා. මෙන්න මේ වගේ ඔන්න ඔය වගේ තියනවා. ඉතින් අපි පළවෙනි example එක මේ විදිහට test කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ මෙතන ඔයාලට keyframes 3ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි keyframes activate කරපු තැන. ඒ කියන්නේ අපි keyframes වල මෙන්න මෙතන keyframes 3ක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ 3 තමයි අපි keyframes activate කරපු දෙක සහ අපි keyframes දෙක අවසන් කරපු තැන. ඉතින් ඒක නිසා තමයි අපිට මේ විදිහට 3ක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි පොඩ්ඩක් මේ විදිහට scrap කරලා play කරලා බලමු මේ footage එක කොහොමද play වෙන්නේ කියලා දැන්. ඉතින් අපි බලමු මේක කොහොමද play වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති කිසිම ස්මූත් එකක් නැහැ මෙතන. ඉතින් ඒකට මේන් රීසන් එක තමයි මේක අපි තාම හරියට හදාගත්තේ නැති නිසා. ඉතින් මම කරන්නේ මේ විදිහට keyframes ටික ඔක්කොම මේ විදිහට select කරගන්නවා. right click කරනවා. ඒ keyframes මත right click කරන්න. මෙන්න මේ right click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ menu එකක් හම්බ වෙනවා. මෙතන ඔයාලට පුළුවන් temporary interpolation යන්න. ඉතින් මෙතනදී ease in. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ease in දෙන්න. ease in දීලා ඔයා මෙතන පොඩ්ඩක් zoom කරන්න. ඉතින් ඒකට මම කරන්නේ මෙන්න මේ බායක පොඩ්ඩක් මෙන්න මෙතන අපේ දකුණත් පැත්තට මෙන්න මෙතන drag කරගන්නවා.
ඊට පස්සේ මම කරන්නේ දැන් අපි ස්කේල් එකේනේ මේ විදිහට හදාගත්තේ. මෙන්න මේ විදිහට ස්කේල් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු වෙනවා. ඉතින් දැන් අපි ස්කේල් එකේ හදාගත්ත නිසා මම මෙතන ස්කේල් එකේ ඩ්‍රොප් ඩවුන් එක බලා ගන්න පුළුවන්. මම මේක ප්‍රෙස් කර ගන්නවා. මේක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මේ key frames දෙක මේ විදිහට පොඩ්ඩක් highlight කරලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් අර paint tool එක වගේ icon එක බලා ගන්න පුළුවන්. සහ ඔයාගේ මෙන්න මේ විදිහට create වුණ විදිහටම හැදිලා තියෙනවා. ඉතින් මම කරන්නේ මෙන්න මේ විදිහට drag කර ගන්නවා. මෙන්න මේ වගේ drag කරගන්නවා. අපි බලමු පොඩ්ඩක් play කරලා. ඔයාලට පේනවා ඇති ගොඩක් smoothly මේක play වෙනවා. ඉතින් අපි බලමු නැවතත්. මෙන්න මේ විදිහට full එක මම half දාගන්න. නැවතත් අපි play කරලා බලමු. ඔයාලට මෙන්න මේ smooth එකයි zoom in එකයි ඕනේ. ඉතින් ඒක නිසා quality එක කිසි ප්‍රශ්නයක් වෙන්න ඕනේ නැහැ. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති. ඉතින් අපි තව පොඩ්ඩක් මේ විදිහට experience කරලා බලමු මෙන්න මේ විදිහට. ඉතින් දැන් මේ විදිහට ඔයා හදාගත්ත කියමුකෝ. හැබැයි ඔයාලට මේ විදිහට තව zoom කරන්න අවශ්‍ය වෙනවා. මේ විදිහට තව position වලට zoom කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් එහෙම වුණොත් මොකද කරන්නේ? ඔයාලට පේනවා ඇති දැන්ටපත් scale එකේ position එකේ activate වෙලා තියෙන්නේ. ඉතින් දැන් මොකද කරන්නේ? ඔයාලට මෙතන බලන්න පුළුවන් key frames දෙකක්. මෙන්න මේ විදිහට scale එක. ඉතින් ඔයාලට scale වෙන්න ඕන නම් මෙන්න මේ scale එක press කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන key frames දෙකක් බලන්න. මම මෙන්න මේක press කර ගන්නවා. මේක press කරාට පස්සේ නැවතත් අපිට smoothly ඕනේ. නැවතත් අපිට smoothly මේක play වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මම කරන්නේ shift key එකයි right arrow key එක මෙතන 4 පාරක් press කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මේ scale වලට එන්නේ scale වල position එක මේ විදිහට වැඩි කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ scale එකට එන්නේ scale වල තව පොඩ්ඩක් මේ විදිහට වැඩි කරන්න. මෙන්න මේ වගේ. right. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ keyframes ටික මෙන්න highlight කරලා මෙන්න මේ handle එක අල්ලගෙන මෙන්න මේ විදිහට drag කරගෙන එන්න. right. අපි බලමු පොඩ්ඩක් play කරලා. ඔයාලට පේන්නේ නැති. ඉතින් දැන් ඔයාලට එන ප්‍රශ්නයක් තමයි දැන් මේ විදිහට zoom කරගත්තම කියමුකෝ. හැබැයි අපි දැන් කොහොමද මේක zoom out කරගන්නේ smoothly. ඉතින් අපි බලමු දැන් කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට නැවතත් යන්න keyframes එකක් මේ විදිහට හදාගන්න. හදාගෙන මම කරන්නේ මෙන්න මෙතන scale එක මේ විදිහට 195ක් දෙන්න. ඒ කියන්නේ තිබ්බ ගානම දෙන්න. ඊට පස්සේ මම කරන්නේ shift key එකයි right arrow key එක මේ විදිහට 4 පාරක් press කරන්න. ඉතින් මේ විදිහට press කරාට පස්සේ ඔයාලට පුළුවන් scale අගය මෙන්න මේ විදිහට 100ක් type කරන්න. මෙන්න මේ වගේ. ඊට පස්සේ මෙන්න මේ keyframes එක highlight කරන්න මෙන්න මේ විදිහට drag කරගෙන යන අපේ handle එක. අපි බලමු. ඔයාලට පේනවා ඇති. wow. ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන විදිහට මේ විදිහට create වෙලා තියෙනවා. ඉතින් මේකේ ගොඩක් වැඩ දාන්න පුළුවන්. හැබැයි 95ක් විතර මේක use කරන්නේ නැහැ. පුංචි ප්‍රමාණයක් තමයි use කරන්නේ. ඉතින් මේක මම intro එකේදීත් කිව්වා වගේ පිටරට කට්ටිය තමයි ගොඩක් use කරන්නේ. ඔයා පිටරට videos බලනවා. ඉතින් අපි තව example එකක් බලමු. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ විදිහට video එක play වෙනවා. හැබැයි අපිට පුංචි part එකක් තමයි කියන්නේ මෙන්න මේ වගේ part එකක් තමයි අපිට zoom කරන්න ඕනේ. අපිට මේ විදිහට කෙලින්ම zoom කරන්න අවශ්‍ය නැහැ. අපිට පුංචි part එකක් තමයි මේ විදිහට පෙන්න ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒකට මම කරන්නේ මෙන්න මේ scale එකේ position එකේ keyframes දෙකම මේ විදිහට activate කරගන්නවා. මේ විදිහට දෙකම activate කරගත්තාට පස්සේ මම කරන්නේ සුපුරුදු පරිදි shift key එකයි right arrow key එකයි මේ විදිහට 4 පාරක් මේ විදිහට press කරන්න. මේ විදිහට press කරාට පස්සේ ඔයාලට පුළුවන් scale එක මේ විදිහට පොඩ්ඩක් වැඩි කරන්න. scale එක වැඩි කරලා මෙන්න මේ position එකේ තියෙන මෙන්න මේක පොඩ්ඩක් මේ විදිහට උඩට කරන්න. මෙන්න මේ වගේ. ඊට පස්සේ කැමති නම් විතරක් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට drag කරන්න. එතකොට මෙන්න මේ පැත්තට එනවා. නැත්නම් ඔයාලට නෙගටිව් පැත්තට ගන්න ඕනේ නම් මෙන්න මේ විදිහට අනිත් පැත්තට මෙන්න drag කරන්න. right. අපි මේ විදිහට zoom කරගමු මෙන්න මේ විදිහට. right. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට සුපුරුදු පරිදි shift key එකයි right arrow key සුපුරුදු පරිදි shift key එකයි right arrow key එක මෙන්න 4 පාරක් press කරන්න. මෙන්න මේ වගේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට මෙන්න මේ විතර ඔයාලට මෙතන බලන්න පුළුවන් reset button දෙකක් මෙන්න මේ දෙක මෙන්න මෙතන press කරන්න. අපි බලමු පොඩ්ඩක් play කරලා. ඉතින් ඊට කලින් පොන්ච දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි මෙන්න මේ keyframes දෙක මෙන්න මෙතන is in කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හදාගන්න. මෙන්න මේ වගේ. ඉතින් ඇත්තටම මේකේ පුංචි අවාසියක් තියෙනවා. හැබැයි මේ විදිහට ඉසින් දානකොට ඔයාලා මෙන්න මේ වගේ පෙන්වන්න ඕන නිසා තමයි මම මේ විදිහට පෙන්නුවේ ඔයාට. මෙතනදී ඉසින් එකක් දාලා position එකේ scale එකේ දාලා position එකේ scale එකේ දෙකම මේ විදිහට වැඩ කරන්න පටන් ගත්තට පස්සේ අපිට පුංචි අමාරුයි මෙන්න මේ විදිහට මේක අවශ්‍ය තැනට ගේන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට black screen එකත් එක්ක තමයි මේ විදිහට එන්නේ. අපේ footage එක play වෙන්නේ. ඉතින් ඒක මම කියන්නේ ඔයගොල්ලන් tutorials වල දාන්න කියලා. මොකද මේක ඇත්තටම සාර්ථක නැති වැඩක්. මොකද මේක සාර්ථකයි. ඇත්තටම ඔයාට paint tool එක handle කරන්න හොඳටම පුළුවන් නම් මේක කිසි issue එකක් නැතුව කරගන්න පුළුවන්. හැබැයි ඒක paint tool එක හුරු නැති කෙනෙක්ට ඇත්තටම ගොඩක් කරගන්න අමාරුයි. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් කියන්න තියෙන්නේ. මේක ගොඩක් කරගන්න අමාරුයි. හැබැයි
ගොඩක් වගේ ටියුටෝරියල්ස් වල එන්ගේජ්මන්ට් එකක් පොඩි එඩිට් එකක් ගන්නත් මේක උදව් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්නේ නැති. ඒ වගේම තමයි ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් එපිසෝඩ් වීඩියෝස් ගේන්න ගොඩක් පරක් වෙයි. ඒකට මේන් රීසන් එක තමයි මේ දවස්වල පොඩ්ඩක් බිසි. ඒක නිසා තමයි මේ ටියුටෝරියල් එක මේ විදිහට පොඩ්ඩක් පරක් වෙලා ඕගොල්ලන්ට ගෙන. ඉතින් ආයි ටියුටෝරියල් එකක් කරන් එමි බලාපොරොත්තු වෙමින් මම සයින් අවුට් වෙනවා. මම සුනිදේශ්ත ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. ඒ වගේම තමයි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.